ඉතින් අදත් ඔයාලව ගොඩාක් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද මම කතා කරන්න හිතුවේ ගොඩාක්ම ඩ්‍රයි ස්කින් එකක් තියෙන ඔයාට හොඳ ප්‍රොඩක්ට් එකක් ගැන. ඒ කියන්නේ ස්කින් ලෝෂන් එකක් ගැන තමයි මං අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. ඉතින් සාමාන්‍යයෙන් අපේ ස්කින් එක ස්වභාවිකවම ඩ්‍රයි වෙන්න පුළුවන්. ඒ කියන්නේ වියලි සමක් ලැබෙන්න පුළුවන් ඔයාට ස්වභාවිකවම. එහෙම නැත්නම් අපි එදිනෙදා කරන නොයෙකුත් වැරදි පුරුදු නිසාත් අපේ ස්කින් එක ඩ්‍රයි වෙන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්න හිතුවේ මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගැන. ඉතින් මේක ඔරල්ගා ප්‍රොඩක්ට් එක. ඉතින් මේක ඇත්තටම ඔයාට තියෙන ගොඩාක්ම වියලි සමක් නම් එහෙම නැත්නම් සමහර අයට තියෙනවා කොරළ ගතියක් වගේ සමේ, කියන්නේ ඉරි තැලුණු ගතියක් වගේ කොරළ ගතියක් තියෙන සමටත් ගොඩාක් හොඳ ලෝෂන් එකක් විදියට මෙන්න මේ ලෝෂන් එක හඳුන්වන්න පුළුවන්. ඩ්‍රයි ස්කින් එකක් තියෙන ඔයා මේ වෙනකොට මිල අධික ආලේපන ගොඩාක් ට්‍රයි කරලා ඇති ඔයාගේ ස්කින් එකේ තියෙන මේ ඩ්‍රයි ගතිය නැති කරගන්න. නමුත් රුපියල් 300ක් වගේ මිලකට අපිට මේ ඔරල්ගා ලෝෂන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඕනම ෆාමසි එකකින් අපිට මේ ඔරල්ගා ලෝෂන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම අපිට මුළු සිරුරෙම ආලේප කරන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට අපේ ස්කින් එකේ ගොඩක්ම ඩ්‍රයි වෙන්නේ අපේ කකුල්. ඉතින් ගොඩක් වෙලාවට කොරළ වගේ තත්ත්ව තියෙනවා සමහර අයගේ කකුල් වල. ඉතින් මෙන්න මේ වගේ තියෙන ස්කින් එකකට ගොඩාක්ම හොඳ ලෝෂන් එකක් විදියට මෙන්න මේ ලෝෂන් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම අපේ පළවෙනි පාර මේක අපි ඇප්ලයි කරපු ගමන්ම අපිට ලොකු වෙනසක් දැනෙනවා අපේ ස්කින් එකේ. ඉතින් මාසයක් දෙකක් වගේ මේක ඇප්ලයි කරද්දී ගොඩාක් ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක රාත්‍රියට ඇප්ලයි කරනවා නම් ගොඩාක් හොඳයි. ඉතින් මම මේ ප්‍රොඩක්ට් එක ඇත්තටම යූස් කරන්නේ කකුල් දෙකට තමයි මම නම් යූස් කරන්නේ. ඉතින් ඔයාලට ඕනේ නම් ඔයාලගේ ස්කින් එක ගොඩාක් ඩ්‍රයි නම් ඔයාලට මේක ෆුල් බොඩි ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ ලෝෂන් එක ඇත්තටම මේක ක්‍රීම් එකක් නෙමෙයි, මේකේ තියෙන්නේ වතුර වගේ ලික්විඩ් එකක්. ඉතින් මෙන්න මේ වගේ ලික්විඩ් එකක් තමයි තියෙන්නේ. වතුර වගේ ලික්විඩ් එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට මේක හොඳට ඔයාලගේ මේ විදිහට හොඳට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩාක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා රාත්‍රියට ඇප්ලයි කරනවා නම් ගොඩාක් හොඳයි. ඉතින් මේකේ ඇත්තටම මේක ඇප්ලයි කරාම පොඩි ලාවට ඇලෙන ගතියක් වගේ තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මං කිව්වේ අර ගොඩක් කකුලට මේක ඇප්ලයි කරන්න කියලා මම. මොකද අර අපේ ස්කින් එකට ඇප්ලයි කරාම පොඩි ඇලෙන ගතියක් තියෙන නිසා තමයි මම කකුලට විතරක් ඇප්ලයි කරන්නේ. නමුත් අධික වශයෙන් ඔයාට ඔයාගේ ස්කින් එක ඩ්‍රයි නම් මේක ඔයා ඔයාගේ ස්කින් එකට, ඒ කියන්නේ ඔයාගේ බොඩි එකට ඇප්ලයි කරනවා නම් ගොඩක් හොඳ රිසල්ට් එකක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් අපේ ශරීරයේ අනෙකුත් ස්ථානයන් වලට වඩා ඉතාමත් ඉක්මනටම ගොඩාක්ම ඩ්‍රයි වෙන්නේ, ගොඩාක්ම වියලීමට පත් වෙන්නේ අපේ කකුල් දෙක. ඉතින් කකුල් දෙකෙත් අපේ විලුඹ ප්‍රදේශයේ, ඒ වගේම අපේ යටිපතුල වගේ ප්‍රදේශයන් ඉතාමත් ඉක්මනටම ඩ්‍රයි වෙනවා. ඉතින් මේකට හේතුව තමයි අපි අපේ මුහුණට, අපේ ශරීරයට කරන තරම් සත්කාර අපි කකුල් දෙකට කරන්නේ නෑ. ඉතින් මේ නිසා තමයි කකුල් දෙක ඇත්තට ගොඩක් වෙලාවට ගොඩාක්ම ඩ්‍රයි වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වයක් තියෙන කෙනෙක්ට ඉතින් සමහර අයගේ කකුල් කොරළ ස්වභාවයක් වගේ ගන්නවා. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වයක් තියෙන කෙනෙක්ට හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි ඔරල්ගා කියලා කියන්නේ. ඉතින් ඇත්තටම මේ ප්‍රොඩක්ට් එක අපි මාසයක් වගේ යූස් කරද්දි ගොඩාක් ලොකු වෙනසක් දැක ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපි ඉතාමත් මිල අධික ආලේපන තමයි භාවිතා කරන්න පුරුදු වෙලා ඉන්නේ. නමුත් රුපියල් 300ක් වගේ මිලකට අපිට ඇත්තටම ගොඩාක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ප්‍රොඩක්ට් එකක් විදිහට මෙන්න මේ ඔරල්ගා බොඩි ලෝෂන් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක ඔයා මේ වෙනකොටත් යූස් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා මේක යූස් කරලා ඔයාට හොඳ රිසල්ට් එකක් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන් යන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ගොඩාක් හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන ගොඩාක්ම ඩ්‍රයි ස්කින් එක නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ට්‍රයි කරලා බලන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු..